ආයිබෝවන් හැම දිනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එක බලන ඔයාලා වෙනුවෙන් අපි කතා කරන්නේ මෙන්න මේ ස්විච් එක සම්බන්ධව. මේක ඇත්තටම මේක front loading washing machine වලට එන වතුර level එක කොච්චරද කියලා බලන sensor එකක් කියලා කියන්නත් පුළුවන්. මේක ඇත්තටම electronic device එකක් නෙමෙයි. මේක electrical device එකක්. මේකේ තියෙන්නේ switch contact එකක් විතරයි. කිසිම IC එකක් resistor එකක් කිසිම electronic උපාංගයක් මේක ඇතුලේ නැහැ. මේක භාවිතා කරේ ගොඩක් වෙලාවට front loading washing machine වල ටිකක් පරණ මොඩල් එක නේ timer කරකවන ඒවා වගේ තමයි මේක ආවි ගොඩක් වෙලාවට. අලුතෙන් එන washing machine වල නම් මේක බලා ගන්න බෑ. ටිකක් පරණ machine වල තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. තව ඔයාලට මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ front loading universal PCB board එකෙත් මේක බලා ගන්න පුළුවන්. මෙන්න මේ PCB board එකේ ඔයාලට මේ sensor එක බලා ගන්න පුළුවන්. මේ PCB එක සම්බන්ධව තමයි මේ sensor එක කියලා දෙන්නත් උවමනා කරේ මගෙන් අහපු ප්‍රශ්නයකට පිළිතුරක් විදියට මේ මොකක්ද මේකෙන් කරන්නේ මොකක්ද කියන එක තමයි අපි අද කතා කරන්නේ. මේක ඇවිල්ලා තියෙන්නේ XQG 3388 කියන universal front loading washing machine PCB එකේ පොඩි දෙයක් අපි කතා කරමු මෙන්න මේ PCB එක සම්බන්ධව නෙමෙයි අද වීඩියෝ එක කරන්නේ. නමුත් පොඩි දෙයක් කතා කරමු මේ PCB එක සම්බන්ධව. front loading washing machine එකක PCB එක හදාගන්න බැරි නම් දෙවනුව කරන්න පුළුවන් විකල්පය තමයි මෙන්න මේ universal front loading washing machine PCB එක සවිකරන එක. මේ PCB එක සවිකරන සම්පූර්ණ වීඩියෝ එකක් අපි කරනවා ඉස්සරහට. ඒකට සමගාමීව තමයි මේ sensor එක කරන්නේ. අද මගෙන් අහපු ප්‍රශ්නයකට පිළිතුරක් දෙන එක තමයි මගේ ප්‍රධාන අරමුණ වෙන්නේ. ඒකට කරන වීඩියෝ එකක් විදියට මේක ඔයාලා සලකන්න. අපි මේ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් අපි ඉස්සරහට කතා කරමු. මේක front loading universal PCB එකක්. ඒකට එන sensor එක තමයි මේක තියෙන්නේ. ඒ වගේම මේක ඔයාලට ටිකක් පරණ washing machine වල බලා ගන්න පුළුවන්. timer කරකවන front loading washing machine වල තමයි වඩාත් වැඩියෙන්ම අපිට හම්බෙලා තියෙන්නේ. බලමු මේක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. මේක ඇතුලේ තියෙන්නේ බැලෝන් එකක් තියෙනවා. මේ බැලෝන් එකකට මෙතනින් හුලම් ප්‍රෙෂර් වෙනවා. මේ බැලෝන් එකට හුලම් ප්‍රෙෂර් වෙනකොට මේක ඇතුලේ තියෙන ඩයෆ්‍රම් එකක් වගේ තියෙන්නේ. ඒක මේ පොඩි කන්ටැක්ට්ස් දෙකක් තියෙනවා මේකේ. කන්ටැක්ට්ස් දෙක එකට සම්බන්ධ වෙන එක තමයි සිද්ධ වෙන්නේ. බලමු මම මේ කියන දේ මොකක්ද කියලා. විශේෂයෙන්ම කියන්න ඕන මේක ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් නෙමෙයි. කිසිම IC එකක් මේක ඇතුලේ නැහැ. ස්විච් කන්ටැක්ට් එකක් විතරයි තියෙන්නේ. ඒක නිසා ඔයාලට මල්ටිමීටරෙන් ලේසියෙන්ම මේක චෙක් කරගන්න පුළුවන් වැඩ කරනවද නැද්ද කියලා. ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේකේ ගහලා තිනවා මේක ඇම්පියර් දෙකක් මේකට අල්ලන්න පුළුවන් කියලා. පොඩ්ඩක් ඉන්න සමා වෙන්න. මේකේ ටර්මිනල් 1 එකයි 2 එකයි 10 ඇම්පියර් පුළුවන්. 1 එකයි 3 එකයි 16 ඇම්පියර් පුළුවන්. 1 එකයි 6 එකයි 2 ඇම්පියර් පුළුවන් කියලා මේකේ ගහලා තියෙනවා. බලන්න. ඒ වගේම අපි අද බලමු මේකෙදි තියෙන මේ පිටිපස්සේ තියෙනවා ටර්මිනල් 3ක්. මෙතන තියෙනවා ඇඩ්ජස්ට්මන්ට් 3කුත්. මේ ඇඩ්ජස්ට්මන්ට් තියෙන්නේ කොපමණ ප්‍රමාණයක් වතුර පිරෙන්න ඕනද හයි එකේ සහ ලෝ එකේ කියන ටියුනින් තමයි මෙතන තියෙන්නේ. මේවා අපි සාමාන්‍යයෙන් කරකවන්නේ නැහැ. මොකද කම්පැනි එකකින් තියලා එවන්නේ හරියටම තියලා එවනවා. දැන් මේක යුනිවර්සල් එකක් නිසා අපිට මේකේ ටියුනින් ඔප්ෂන් සමහර අවස්ථාවලදී තියන්න සිද්ධ වෙනවා. මොකද සමහර වොෂින් මැෂින් වලට වතුර ලෙවල් එක වෙනස් වෙන නිසා. සාමාන්‍යයෙන් අපි මේ වගේ වොෂින් මැෂින් එකක මේ කියන්නේ ඉලෙක්ට්‍රිකල් ස්විච් එකක් මේක. ඉලෙක්ට්‍රිකල් ස්විච් එකක් තිබුණොත් අපි ඒ ඔරිජිනල් සෙන්සර් එකම තමයි දාන්නේ. මොකද මේ මැෂින් එක ඩිසයින් එකේ තියෙන වෝටර් ලෙවල් එකටම වැඩ කරනවා. ඕනම මැෂින් එකකට මේක මාරු කරන්න පුළුවන් මේ ටයිප් එකේ. ඒ කියන්නේ මේ ඉලෙක්ට්‍රිකල් ස්විච් කියන්නේ ස්විච් ටයිප් එකේ සෙන්සර් තියෙන ඒවට ඕනම එකකට දාන්න පුළුවන් කියලා මම කියන්නේ. මේක ස්විච් එකක් නිසා ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන් ස්විච් ටයිප් එක. කියන්නේ ටයිමර් ටයිප් එකක්. ඉලෙක්ට්‍රොනික නැති එකක් මේක. මේක ඉලෙක්ට්‍රොනික නැති එකක්. නමුත් මේක ඉලෙක්ට්‍රොනික කාඩ් එකකට ඇවිල්ලා තිනවා යුනිවර්සල් PCB එකකට. ඒක එවල තියෙන්නේ අපිට ලේසි වෙන්න. මොකද ගොඩක් ඉලෙක්ට්‍රොනික ආවම යුනිවර්සල් කියන එකේදී මේක නොගැලපීමක් සිද්ධ වෙන නිසා. අපි වැඩිදුර කතා කරන්නේ නැතුව අපි යමු ඉක්මනට මේකේ ටර්මිනල්ස් ටික චෙක් කරන්න. බලමු. මල්ටිමීටරේ මම බස මූඩ් එකට මාරු කරලා තියෙන්නේ. right බස මූඩ් එකේ තියෙනවා. දැන් මේකේ ගත්තට පස්සේ මේකේ තියෙනවා එක මෙතන තියෙනවා 1 කියලා ගහලා මෙතන තියෙනවා 6 මෙතන 4 ගහලා තියෙනවා 3 ගහලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් 3 තමයි ගන්නෙ.
බලන්න මේක අතර කන්ටැක්ට්ස් කිසිම කන්ටැක්ට් එකක් අපිට බලා ගන්න බෑ. රයිට්. දැන් මම මේකට මෙන්න මේ හෝස් එක සම්බන්ධ කරනවා මේකට. හෝස් එක සම්බන්ධ කරලා මම අනිත් පැත්තෙන් මේ පැත්තෙන් මම කටින් හුලම් ප්‍රෙෂර් එකක් දෙනවා. ලෙවල් 2කට. ඒ කියන්නේ ලෙවල් 2කට හුලම් ප්‍රෙෂර් එකක් දෙනවා මම මේ කටට සම්බන්ධ කරලා මේක ඇතුලේ තියෙන බැලෝන් එක උස් පහත් කරන්නයි මේ ලැස්ති වෙන්නේ. කතා කරන්න බැහැ මට මේ වෙලාවේ. බලන්න ඔයාලා බලා ගන්න මොකද වෙන්නේ කියලා. එකට සම්බන්ධ කරනවා. right. දැන් පළවෙනි ලෙවල් එක විදියට මේක කන්ටැක්ට් වුණා. මම වැඩිපුර තව ටිකක් වැඩිපුර හුලම් ප්‍රෙෂර් කරාට පස්සේ මෙතන කන්ටැක්ට් වුණා. ඒ කියන්නේ පළවෙනි ලෝ ලෙවල් එක හයි ලෙවල් එක කියලා අපිට ලෙවල් දෙක ගන්න පුළුවන්. මේක කොමන් එක නියුට්‍රල් එක විදියට ගන්න පුළුවන්. බලන්න මෙතන මේ දෙක අතර කිසිම කන්ටැක්ට් එකක් දැන් නැහැ. මම මේ බටේට සාමාන්‍ය හුලම් ප්‍රෙෂර් එකක් දුන්නම මේ පළවෙනි ලෙවල් එකට ඔන්න වෙනවා. ඒ කියන්නේ මේකයි කන්ටැක්ට්ස් වෙනවා. ඊට පස්සේ දෙවෙනි ලෙවල් එකට කන්ටැක්ට්ස් වෙන්නේ මේ පළවෙනි එකයි හයවෙනි එකයි කියන. ඒ කියන්නේ ටිකක් වැඩිපුර මේ හුලම් ප්‍රෙෂර් කරාට පස්සේ මේ 1යි 6යි කන්ටැක්ට් වෙනවා. ටිකක් අඩුවෙන් හුලම් ප්‍රෙෂර් කරාට පස්සේ 1යි 4යි කන්ටැක්ට්ස් වෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන්නේ normally close normally සාමාන්‍යයෙන් පොඩි ස්විච් දෙකක් තියෙන්නේ. මේ ස්විච් දෙකෙන් තමයි මේක කන්ටැක්ට්ස් හදලා තියෙන්නේ. මේ කන්ටැක්ට්ස් හරහා තමයි මුළු මැෂින් එකම වැඩ කරන්නේ. සාමාන්‍ය සරලම දෙයක් තියෙන්නේ. ලොකු දෙයක් නැහැ. මේ ඉලෙක්ට්‍රොනික වෝටර් ලෙවල් සෙන්සර් එක ගැන මම වීඩියෝ කරලා තියෙනවා. ඔයාලා බලලා නැත්නම් වොෂින් මැෂින් ප්ලේලිස්ට් එකට ගිහිල්ලා ඒ වීඩියෝස් බලන්න. එතකොට තව අයිඩියා එකක් ගන්න පුළුවන්. මේක සරලම ස්විච් එකක්. මෙතනින් ලැබෙන ප්‍රෙෂර් එක අනුව ලෙවල් දෙකකට මේක ඔන් ඔෆ් කරන එක කරන්නේ. පළවෙනි එක ඔන් කරනවා. පළවෙනි එක මේකට ඔන් කරනවා. පළවෙනි එක මේකට ඔන් කරනවා. ඒ විදිහට තමයි මේ දෙන්නට තමයි ස්විච් කරන්නේ. වෝටර් ලෙවල් දෙකකට තමයි මේක ස්විච් එක හදලා තියෙන්නේ. සමහර ඒවා වලට බලා ගන්න පුළුවන් මීට වඩා වැඩි ප්‍රමාණයකට කන්ටැක්ට්ස් තියෙනවා. ඒ කන්ටැක්ට්ස් තියෙන්නේ වෝටර් ලෙවල් 2-3කට ස්විච් කරන්න තමයි ඒවා ඇවිල්ලා තියෙන්නේ. මම හිතන්නේ අද වීඩියෝ එකෙන් ඔයාලා මේ සරලම සෙන්සර් එකක් ගැන නොදන්න අය දන්න මගින් සාමාන්‍ය දෙයක් ඉගෙන ගන්න ඇති. මේක ඇත්තටම ලොකු දෙයක් නැහැ. මේක නොදන්න කෙනෙකුට තමයි මම මේ කතා කරන්නේ. නොදන්න කෙනෙක්ට මේ ඔයාලට වෙන නිර්මාණ වලටත් මේක භාවිත කරන්න පුළුවන්. මේකෙන් ලැබෙන ප්‍රෙෂර් එකේ ලෙවල් 2කට මේක කන්ටැක්ට් සිද්ධ වෙනවා. ඒ කන්ටැක්ට් සිද්ධ වෙන වේලාව කියන්නේ කොච්චර ප්‍රෙෂර් වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ කියන ටර්මිනල්ස් තුනෙන් ඇඩ්ජස්ට් කරලා. right. මම හිතන්නේ iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකෙන් අද යමක් ඉගෙන ගන්න නැති නොදන්න අය ඒ වගේ මතක් කරනවා මේ වගේ universal PCB washing machine PCB වගේම washing machine spare parts අපේ iTEC ඉලෙක්ට්‍රොනික පහලා තියෙන WhatsApp number එකට WhatsApp message එකක් දාලා නිවසටම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඒකත් මතක් කරන ගමන් අදට අපි වීඩියෝ එක නතර කරනවා. සුබ දවසක් හැම දිනකටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකත් එක දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරන ගමන් අදට නතර වෙනවා වීඩියෝ එකේ. සුබ දවසක්.